ඔබේ පුංචි පොඩිත්තන්ටත් අකුරු ලියද්දි පිල්ලම් අමතක වෙන අපැහැදිලි අකුරු ලියන ප්‍රශ්න තියෙන්න පුළුවන්. අන්න ඒ දූ පුතුන් වෙනුවෙන්ම මැජික් ටීචර්ගේ සුවිශේෂී පිල්ලම් සහ අත් අකුරු පාඨමාලාව. මේ පාඨමාලාවේදී අත් අකුරු අපැහැදිලි දරුවන්ට පැහැදිලිව සහ ඉතාම ලස්සනට අත් අකුරු ලියන සුවිශේෂී පුහුණුව මැජික් ටීචර් ලබා දෙනවා. දවස් 4ක් වගේ කෙටි කාලයකින් ඔබේ දරුවා ලස්සනට අත් අකුරු ලියන්න පටන් ගන්නවා. අවුරුදු 6 සිට අවුරුදු 12 දක්වා දරුවන්ට පැවැත්වෙන මාස 3.5ක පිල්ලම් පන්තියේදී මුල සිට සරලව පිල්ලම් හඳුනා ගන්න ආකාරය, පිල්ලම් නිවැරදිව යොදාගෙන වචන සහ වාක්‍ය ගොඩනගන මැජික් ක්‍රම, ඕනෑම දෙයක් නිවැරදිව කියවන්න සහ ලියන්න දරුවාව හුරු කරනවා. ඔන්ලයින් ලෙස පන්ති පැවැත්වුණත් සෑම පිල්ලමකටම අදාළව ප්‍රශ්න පත්‍ර ලබා දෙමින් දරුවාගේ දක්ෂතාවය පන්තියේදීම මැජික් ටීචර් පරීක්ෂා කරනවා. මැජික් ටීචර්ගේ පන්ති පිළිබඳ ඔබට අවශ්‍ය වැඩි විස්තර මේ දුරකථන අංක ඔස්සේ ලබා ගන්න පුළුවන්. එහෙනම් ඔබේ පොඩිත්තන්ව අකුරු ලෝකයේ දක්ෂයෙක් කරන්න අදම මැජික් ටීචර්ගේ පිල්ලම් සහ අත් අකුරු පාඨමාලාවට සම්බන්ධ කරන්න.